අර මේ 80යි 82ට මේ කෝල් අරන් තිබ්බා උඹේ ජොකෙක් උඹේ බලපන් උඹේ අම්මගේ රෙද්ද අස්සේ තියෙනවද කියලා. තෝ කවුරු කියලා හිතාගන්න බල තෝ මේකට මැසේජ් කර මේ වොයිස් මේ මැසේජ් එවන්නේ. ඈ තෝ මොකාටද ඔය කතා කරන්නේ කියපු ඉස්සෙල්ලා බලන්න හිරපිය තෝ නම්බරේ අරන් මං හෙට පොලිසියට යන්න තෝගේ ජොකා වරෙන් ගන්න ගම් බලන්න මේකට බල්ලා බලන්න පජාති බල්ලෝ බලු කතා කරනවා. ඒ ටික දෙමු. බොල තෝ ඉස්සෙල්ලා කතා කරන්නේ කාටද කියලා තෝ බලාපිය බොල බල්ලෝ තෝගේ ජොකා තෝගේ ජොකා රත්තරන් නෙමෙයි තෝගේ අම්මා මගේ තෝ මගේ කට උස්සන්න එපා තෝ දන්නේ නැතුව මං කවුද කියන්නේ ජොකා තෝගේ අම්මගේ බේසික පුතා තෝ කතා කරන්න ඉගෙනකන් තෝ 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 තෝගේ අම්මා තෝ වදපු එකෙක් නේද බොල තෝ ඔහොමද දෙමව්පියන්ට කතා කරන්නේ බල්ලා බලු කතා කරන්න එපා තෝගේ කට තිබ්බු පළිය තෝගේ කටවල් හෙන ගහන්න ඕනේ බොල තෝ ඒවයි කතා කරනවාට තෝගේ ජොකා දැන් තෝගේ ජොකා පෙන්නන්න මං මෙව්වත් අරන් යන්නම්කො හෙට උදේ පොලිසියට එතකොට බලපියකො තෝගේ ජොකා ඉතින් එනකොට.